සුබ දවසක් කියලා පිළිගන්න අද ඔයාලා හැමෝම තවත් එක Photoshop tutorial එකකට අද මම ඔයාලට ගෙන දෙනවා Photoshop එකේ අපි use කරන්නේ නැති එහෙම නැත්නම් මේ Photoshop එකේ හැංගිලා තියෙන සුපිරි tools පහක්. එහෙනම් ඉතින් තවත් කතා කරන්න ඕනේ අපි බලමු මේ පහ මොනවද කියලා. ලිස්ට් එකේ පළවෙනි tool එක තමයි Pupet Warp කියන tool එක. ඉතින් මේ tool එක use කරලා අපිට පුළුවන් මෙයාගේ තියෙන මේ action එක එහෙම නැත්නම් මෙයාගේ මේ තියෙන action එක වෙනස් කරන්න. ඒ කියන්නේ මෙයාගේ තියෙන කකුල වෙන තැනකට ගෙනියන්න, එයාගේ මේ ෆුට්බෝල් වෙනස් කරන්න. මගේ අත තියෙන පොසිෂන් එක වෙන තැනකට ගන්න මම ඔයාලට මේක මෙහෙම කොට තේරෙන්නේ නැතුවදී අපි ඒක කරලම් බලමු. ඉතින් මේ වැඩේ කරද්දී අපිට background erase කරපු ෆොටෝ එකක් තමයි use කරන්නේ. background erase කරපු නැති එක use කරොත් එimhe අපිට background එකත් එක්කම perfect වෙලා ආවිල්ලා කැත වෙලා යනවා. ඉතින් මම මේකට png file එක තමයි ගත්තේ. ඉතින් මේ තියෙන මගේ png file එක. ඒක තමයි මම මෙතන background layer එක වෙනම හදාගෙන තියෙනවා. මම කරන්නේ දැන් අපිට perfect කරන්න ඕන image එක එහෙම නැත්නම් perfect කරන්න ඕන layer එක තෝරගන්න. මම දැන් මේ play කියන layer එක තෝරගෙන මේක right click කරනවා. ඊට පස්සේ ඒකේ තියෙන මෙන්න මේ convert to smart object කියන එක දෙනවා. දුන්නාට පස්සේ මේකේ තියෙන edit යටට දානවා. එහෙම ගියාට පස්සේ මේකේ තියෙන Pupet Warp කියලා එකක්. ඒක දෙනවා. ඒක දුන්නාට පස්සේ මේ විදිහට අපිට lines වෙනවා අපේ image එකේ. දැන් අපි එක pen එකක් මෙතන දාලා බලමු. මේ විදිහට තියලා මේක මම මෙන්න මෙහෙම drag කරොත් ඔයාලා වෙනවා hold කරන් ඇද්දොත් මේක position එක වෙනස් වෙනවා. අපිට ඕනේ position එක වෙනස් කරන්න මේකේ තියෙන parts ටික එහෙම නැත්නම් මේ image එකට අදාළ parts ටික rotate කරන්න. ඒකට මම කරන්නේ මේක ළඟම මෙන්න මේ විදිහට pen tool එකකින් අදිනවා. ඊට පස්සේ අපිට වෙනදී මේ අපේ මුළු image එකම කැරගෙන ගත්තා. එහෙම නැත්නම් අපි මේකට අදාළ ඒ කියන්නේ image එකේ ස්ථාවර තැන් ටික ඒ කියන්නේ හෙල්ලෙන්නේ නැති තැන් වලට මෙන්න මෙහෙම pin එක ගහගමු. ඊට පස්සේ අපි මෙතන pen එක select කරලා ළඟින් එහෙම ඇද්දුත් වඩ පේන ඇති ගාන්ට ඒක කැරකිලා ඇවිල්ලා හැදලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි Pupet tool එක use කරන්නේ. ඒක ගොඩක්ම හොඳට හදලා තියෙනවා. යාළුවා ඒක තමයි ගොඩක්ම ලස්සනට use කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට මේකේ කැමති විදිහට මේකේ position එක වෙනස් කරගන්න පුළුවන්. ඒ විදිහට තමයි අපේ පළවෙනි tool එක use කරන්නේ. දැන් අපි යමු දෙවෙනි tool එකට. අපි ලිස්ට් එකේ දෙවෙනි tool එක තමයි fill tool එක. ඉතින් මේ tool එක use කරලා අපිට පුළුවන් යම් කිසි පින්තූරයක object එක remove කරන්න. අපි දැන් උදාහරණයක් විදිහට තමයි මේ පිඟානේ තියෙන piece කැල්ල remove කරන්න. අපිට ගන්න තියෙන ඒක වටේ fill tool එක use කරලා remove කරන්න පුළුවන්. ඒකේ output එක තමයි ඔයාලා මේ දකින්න. ඔයාලට පේන්නේ නැති ඒක edit කරලා remove කරාට පස්සේ ඒක එතන තිබුණ නැති විදිහට edit වෙලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. ඔයාලට මෙතනට layers දෙකක් අවශ්‍ය නැහැ. එකක් තමයි මේ අදාළ image එකේ layer එක, අනිත් එක තමයි background layer එක. ඔයාලා image එකේ layer තෝරන්න නැතුව මෙතන background layer එක තෝරන්න ඕන. ඊට පස්සේ ඔයාලට lasso tool එක use කරන්න වෙනවා. මෙතන මම lasso tool එක right click කරලා දෙවෙනි යට තියෙන tool එක තෝරගන්නවා. polygon lasso tool එක. ඊට පස්සේ පොඩ alt එකයි mouse wheel එකයි මම කරකවල මෙතන zoom කරව ගන්නවා. ඊට පස්සේ මම මේ piece කැල්ල වටේ නැත්නම් ඔයාලා අදාළ ඔයාලගේ image එක වටේ මෙන්න මෙහෙම ඇඳ ගන්න. හරි. එහෙම ඇඳගත්තට පස්සේ ඔයාලට ගන්න තියෙන පොඩි දෙයයි මේක තියෙනවා edit එකට යන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන fill කියලා තියෙනවා. ඔයාලට උන එක shift එක සහ F5 ඔබලා open කරගන්න පුළුවන්. fill එකේ බඩ පස්සේ ඔයාලා මෙතන content aware කියන එක තෝරන්න. මෙතන ඔයාලගේ foreground color හරි background color හරි තිබ්බොත් ඔයාලා ඒක ඔබලා content aware කියන එක අනිවාර්යෙන් තෝරන්න. තෝරුවාට පස්සේ මෙතන ඔයාලට okay දෙන්න පුළුවන්. ඊට පස්සේ අපේ මෙන්න මේ image එක fill වෙන්න ගන්නවා මේ විදිහට. මේක උනාට පස්සේ තමයි අපේ object එක remove වෙන්නේ. හරි ඉතින් මේ විදිහට තමයි fill tool එක use කරලා මම හිතනවා ඔයාලට මේ tool එක ගොඩක් වැදගත් වෙනවා ඇති කියලා. මොකද photos වල තියෙන අනවශ්‍ය object එක ඔයාලට remove කරගන්න පුළුවන්. ඒක තමයි ඔයාලා මෙතන මේ last tool එකෙන් ඔයාගේ object එක ඔයාලට අදින විදිහට ඒ කියන්නේ ගොඩක්ම ළඟ යනදොත් තමයි ගොඩක්ම හොඳට remove වෙලා එන්නේ. ඉතින් ඔයාලා ඒක ගොඩක් අදින විදිහෙන් තමයි ඒක තීරණය වෙන්නේ. එහෙනම් ඉතින් අපි කෙලින්ම යන තුන්වෙනි tool එකට. ඉතින් අපිට ෆොටෝ එඩිට් කරද්දී ගොඩක් දේවල් වෙනස් කරන්න පුළුවන්. අපිට කොටිමකොත් ඉමෝෂන් එක දක්වා වෙනකම්ම ගොඩක් දේවල් වෙනස් කරන්න පුළුවන්. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්න යන්නේ කොහොමද අපි ෆොටෝ එකේ ඉමෝෂනල් දේවල් වගේ දේවල් වෙනස් කරන්න කියලා. ඉතින් මගේ මේ තියෙන image එක මම ඔයාලට කරලා පෙන්නන්න. මේකෙන් අපිට හිනාව, S2, නහය, වගේම කම් දෙක, face එකේ හැඩය වගේ ගොඩක් දේවල් වෙනස් කරන්න පුළුවන්. ඔයාලට ඒකට ගන්න තියෙන පොඩි දෙයයි මුලින්ම අදාළ image එක තෝරගන්න. layers වලට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලා මෙතන fill යන්න. ඊට පස්සේ මෙතන තියෙන liquify කියලා ඒකට යන්න. ඊට පස්සේ අපිට අලුත් ටැබ් එකකින් තමයි මේක ඕපන් වෙලා ඉන්නේ. ඔයාලට පෙන්නදී නිකන් අමුතු ලයින්ස් වගේ දේවල් ඇවිල්ලා තිනවා. ඔයාලට ඒවෙන් තමයි මේක වෙනස් කරගන්න වෙන්නේ. මම පොඩ්ඩක් මෙයාගේ face එකේ height එක පොඩ්ඩක් අඩු කරලා පෙන්නනවා. ඔයාලට පෙන්නදී ඒක අඩු වුණා. ඒක තමයි අපිට මෙයාගේ S වල තියෙන දේවල් වුණත් වෙනස් කරන්න පුළුවන්. S එකේ width එක, S ඇහි rotate එක වගේ දේවල් වෙනස් කරන්න පුළුවන්. අපිට අනිත් ඒ විදිහටම කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ එතනින් කරනවට වඩා ලේසි මෙතන lines ටික ඇදලා කරන එක. ඔයාලට මෙතන පේනදී brush tool option වල අපේ size එක වෙනස් කරන්න පුළුවන්. තමයි face aware liquify එකේ eye size එක, eye height එක, eye width එක වගේ, eye tint එක වගේ ගොඩක් දේවල් වෙනස් කරන්න පුළුවන්. අපිට මෙතන මෙයාගේ මවුත් එකේ rotate එකත් වෙනස් කරන්න පුළුවන්. මෙයා smile ඉන්න විදිහට, එහෙම නැත්නම් මෙයා bad ඉන්න විදිහට
වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. මම දැන් මෙතන ලිප් එකේ විත් එක වැඩි ගන්න පුළුවන්, ලිප් එකේ හයිට් එක වැඩි ගන්න පුළුවන්. නෝස් එකෙත් ඒ විදිහටම ඔක්කොම කරන්න පුළුවන්. ඉතින් මේ ඉෆෙක්ට් එක යූස් කරලා වඩ පුළුවන් කාගේ හරි මිනිහෙක්ගේ වෙන්න පුළුවන්, සතෙක්ගේ වෙන්න පුළුවන්, ඕන කෙනෙක්ගේ ඉමෝෂනල් දේවල් වෙනස් කරන්න. ඉතින් අපිට ටෙස්ට් එකේ හතරවෙනි ටූල් එක තමයි Perpective Warp කියන ටූල් එක. ඉතින් මේ ටූල් එක යූස් කරලා පුළුවන් අපිට 3D image එක පේන පැත්ත වෙනස් කරගන්න. මම ඔයාලට එකම කරලා පෙන්නන්නම්. ඔයාලට මේකට අවශ්‍ය වෙනවා layers එක, background layer එක සහ අනිත් වාගේ image layer එක. මම නම් මේකට යූස් කරලා තින්නේ background එක erase කරපු image එකක් තමයි. ඒ කියන්නේ PNG file එක. ඊට පස්සේ මම මෙතන edit යටතට යනවා. ඊට පස්සේ මේකේ තියෙන Perpective Warp කියන ටූල් එක යූස් කරනවා. ඊට පස්සේ මම මෙතන මෙහෙම ස්ක්වයර් එකක් අඳ ගන්නවා මෙතනට. මේකේ අදාළ මේ ඉමේජ් එකට ෆික්ස් වෙන්න තමයි අඳ ගන්න ඕනේ. ඔයාලත් මේක. එතකොට තමයි ගොඩක් මේක හරියට හැදිලා එන්නේ. ඒක අඳගත්තට පස්සේ ඔයාලා තව ස්ක්වයර් එකක් අඳ ගන්න ඕනේ. ඔයාලා මතක තියාගන්න ඕනේ මේ දෙක මෙහෙම ෆික්ස් කරලා තමයි අඳින්න ඕනේ. එතකොට තමයි අපිට මේකේ නියම හැඩයක් ගන්න පුළුවන් වෙන්නේ. අනිත් එක තමයි ඔයා මේ ඉමේජ් එක තනිකර හරියට ඉමේජ් එක කවර් කරේ නැත්නම් මේක වැරදිනවා. ඒක ගානට හදා ගන්න ඕනේ ඔයාලා. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන මෙතන layout සහ warp කියලා තියෙනවා. මෙතන warp කියන එක දෙන්න ඕනේ. දුන්නාට පස්සේ අපිට අමුතුම line stack එකක් තියෙනවා. මෙතනින් තමයි අපිට හදා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මම මේකේ තියෙන පැත්ත වැඩි කරන්න යන නිසා, ඒ කියන්නේ මේක ගොඩක්ම අපිට back side එක අඩු කරන්න යන නිසා මට පුළුවන් මේක මෙහෙම දාලා මෙන්න මෙහෙම ගානට එක හදා ගන්න. ඔයාලට පේනවා දැන් ඒකේ අපිට දැනට නම් පේන්නේ ඒක හරියට පිටිපස්සට තියලා වගේ තමයි. ඒ කියන්නේ රිවර්ස් කළා වගේ තමයි පේන්නේ ලොඩිය. ඉතින් ඒ විදිහට මේක edit කරලා ගානට හදා ගන්න පුළුවන්. අපි දැන් ඒක ගානට හදාගමු. හරි. ඉතින් මේ විදිහට තමයි ඒක අන්තිම අවුට්පුට් එක විදිහට අපිට බලා ගන්න වෙන්නේ. ඔයාලට පේනවා ඉතින් අපිට කලින් තිබ්බ ඉමේජ් වල මේ තිබ්බ ඉමේජ් එක ගොඩක් වෙනස්. ඉතින් ඒ විදිහට තමයි අපි හතරවෙනි ටූල් එක යූස් කරන්නේ. එහෙනම් අපි යන් අපේ වීඩියෝ එකේ අන්තිම සහ පස්වෙනි ටූල් එකට. ඉතින් දැන් අපි කතා කරන්න යන්නේ warp tool එක ගැන. මේ tool එකෙන් කරන්නේ Perpective Warp tool එක වගේම දෙයක් තමයි. මේකෙත් අපිට හැඩය වෙනස් කරන්න පුළුවන්. එනකොට අපි කලින් කරේ square එකක් ඇඳලා ඒකෙන් අපිට ඒ වගේ දේවල් විතරක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ normal warp tool එක use කරලා අපිට මේ වගේ හැඩය වෙනස් කරගන්න පුළුවන්. මේ වගේ shapes තියෙන ඒවායි. දැන් මම ඔයාලට ඒක කරලා පෙන්නන්නම්. හරි. මෙතන තියෙනවා background layer එක සහ මගේ image එක layer එක. ඔයාලා අනිවාර්යයෙන්ම PNG file එකක් ගන්න මේකට. ඒ කියන්නේ background erase කරපු file එක. දැන් මම කරන්නේ මේක තෝරනවා. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ edit යන්න. ඊළඟට පේනවා ඉතින් මෙතන තියෙනවා free transform කියලා එක. ඒකට යන්න. ඊට පස්සේ මෙතන අපිට warp කියලා icon එකක් එනවා. ඔයාලා ඒක දෙන්න ඕනේ. දුන්නාට පස්සේ අපිට මේක ඕන විදිහට හැඩය වෙනස් කරලා හදන්න පුළුවන්. මම දැන් ඔයාලට මේක පොඩ ජග් එකක හැඩයක් කරන් පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති ඒකේ ඉස්සරහ ඇදිලා ගිහිලා ජග් එකක් වගේ වුණා. දැන් තමයි අපිට මේකේ width එක height එක හැම ඕන දෙයක් වැඩි කරගන්න පුළුවන්. මගේගේ මේ හරිය පොඩි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන ලොකු කරන්න පුළුවන්. මේක ඇල කරන්න පුළුවන්. මේක curve කරන්න පුළුවන්. ඒ වගේ තමයි මේක ස්ට්‍රේට් කරන්න පුළුවන්. ඕනම දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ඊට පස්සේ අන්තිමට හරිය icon එක දුන්නාට පස්සේ ඒක ගානට හැදිලා එනවා. ඉතින් ආනේ ඒ විදිහට තමයි අපේ වීඩියෝ එක ඉවර වෙන්නේ. මම හිතනවා ඔයාලා මොනවා හරි දැනගන්න ඇති කියලා. ඉතින් මේ වගේ තාක්ෂණික වීඩියෝස් නරඹන්න අපේ channel එක subscribe කරලා එකතු වෙන. ඒ වගේ තමයි මේක ඔයාගේ යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් හැමෝටම goodbye. මේ වගේ වීඩියෝස් තමයි ඊළඟට හම්බෙමු.